යන් ඒෂියා ටෙලිවිෂන් ඔබ වෙත ගෙනෙන සංවර්ධන සටහන ආරම්භමයි මේ පලාත්පාලන ආයතන 234ක ඡන්දයේ පසුගිය දා පැවතුන ඉන් 205කම ජයග්‍රහණය වර්තමාන ආණ්ඩුවට දිනා ගන්නට හැකි වුණා. හොඳයි. දැන් මේ සිළු දේවල් අවසන්. දැන් සංවර්ධන ඉදිරියට ගෙන යන්නට ඕනේ. සංවර්ධනයේ සඳහා තිබෙන අභියෝග මොනවාද? යෝජනා මොනවාද? විවේචන මොනවාද? මෙන්න මේ දේවල් පිළිබඳව තමයි අද ඊළඟ වැඩසටහනින් අපි සාකච්ඡා කරන්න සූදානම් වෙන්නේ. ඉතින් මේ සඳහා පක්ෂ විපක්ෂ භේදයකින් තොරව හැම දිනෙකම සම්බන්ධ කරගන්නට අපි උත්සාහ කළා. Economic development will become more feasible and successful depending on the relationship between the citizen and the state. Mm-hmm. The state operates mainly in the economic development, even by promoting self-employment. So self-employment is by the citizen. So the citizen should have comfortable access to the governing process in order to get things going well, mm-hmm. successfully and efficiently. All right. So therefore, I think these should not be mutually exclusive. Mm. The government in particular should devote attention to the masses of people to alleviate their cost of living difficulties by improving their income levels, as the government plans to do. Mm-hmm. Because the people voted for the government, notwithstanding the difficulties in cost of living, they had a political sagacity or a political consciousness, judgment, which rose above the immediate problems. ඔය රටක සංවර්ධනය කියලා කියන්නේ විශේෂයෙන්ම එහි ප්‍රතිලාභ ජනතාවට යන්න ඕනේ. බොහොම සරලව කියනවා නම් ආර්ථික සංවර්ධනය කියන්න පුළුවන් රටේ සංවර්ධනය කියන්න පුළුවන් නොඑක ආකාරයෙන් වචන වලින් කියන්න පුළුවන් මේ හැම දෙයකින්ම ජනතාවට සහනයක් තියෙන්න ඕනේ. ඉතින් ඒ සහනයක් නැති සංවර්ධනයක්වත් සහනයක් නැති ආර්ථික දියුණුවක්වත් වැඩක් නැහෙනි. දැන් අපි කිව්වොත් උදාහරණයක් හැටියට පොල් ගෙඩිය රුපියල් 100ට යනවා නම් රටේ සංවර්ධනය ගැන කතා කරලා ගොඩනැගිලි ගැන කතා කරලා පාරවල් ගැන කතා කරලා තේරුමක් නැහෙනි. ඒ නිසා අපි කියන්නේ සංවර්ධනය කියන එකෙන් මූලික අර්ථය තමයි ඒ රටේ ජනතාවට මූලික පහසුකම් වැඩි දියුණු වෙනවා සේම ජනතාවගේ ජීවන බරත් සැහැල්ලු වෙන ආදායම වැඩි වෙන පරිසරයක් සහ රටාවක් ගොඩනගන්න ඕනේ. අපේ රටේ ආර්ථික සංවර්ධනය වෙන්න නම් දේශීය නිෂ්පාදනය වැඩි වෙන්න ඕනේ. ඒ නිෂ්පාදනය සඳහා සමස්ත ජනතාව සහභාගී කරගන්න ඕනේ. ඒ කියන්නේ ජනතා සහභාගීත්ව ආර්ථිකයක් අපි ගොඩනගන්න ඕනේ. ඒ වගේම ඒ ආර්ථිකයේ ප්‍රතිලාභයන් ජනතාව තුළ සාධාරණව බෙදිලා යන්න ඕනේ. ඉතින් එහෙම ආර්ථිකයක් අද අපේ රටේ නැහැ. ඒ නිසා අපි දකින්නේ මේ රටේ ආර්ථිකය ගොඩනගන්න නම් මේ රට සංවර්ධනය කරන්න නම් ජාතික නිෂ්පාදනය වැඩි කරන්න ඕනේ. ඒ සඳහා ජනතාව සහභාගී කරගන්න ඕනේ. ඒ ජනතා සහභාගීත්වය ආර්ථිකයේ ප්‍රතිලාභයන් ජනතාවට සාධාරණව බෙදිලා යන්න யுத்தம் முடிந்து ரெண்டு வருடங்கள் முடிந்து விட்டன. இந்த ரெண்டு வருஷங்கள் முடிந்ததன் பிறகு இன்றைக்கு வன்னி பகுதிகளில் இருக்கிற வீதிகளை பார்த்தாலும் சரி, அல்லது குறிப்பாக நாங்கள் இந்த ஏனையின் பாதையை கூட பார்த்தால் கூட, இன்று வரைக்கும் அந்த பாதையால் பயணம் செய்யக்கூடிய வகையிலேயோ, அல்லது பாடசாலைகளில் கல்வி நிலைகளை மேம்படுத்தக்கூடிய வகையிலேயோ, அல்ல வைத்தியசாலைகளை நாங்கள் மேம்படுத்தி வைத்தியசாலைகளின் சுகாதார வசதிகளோ எந்த அடிப்படையிலும் முன்னேற்றங்கள் ஏற்பட்டதாக இல்லை. இது கடந்த யுத்தத்துக்கு முதல் இதைவிட மேன்மையான நிலையில் இந்த செயற்பாடுகள் இருந்தது. யுத்தத்தால் முழுக்க அழிக்கப்பட்ட பிறகு இந்த செயற்பாடுகளில் இந்த முன்னேற்றங்களும் மேற்கொள்ளப்படவில்லை. ஆகவே அபிவிருத்தி என்பது ஒரு ராமாயணத்தில் வருகிற ஒரு மாயமான் மாதிரியான ஒரு மாயச் சொல்லாக சொல்லப்படுகிறதை தவிர, அபிவிருத்தி இந்த பகுதிகளில் எந்த அளவுக்கு நடைபெற்றிருக்கிறது என்பதை நாங்கள் சற்று காலம் செல்லத்தான் பார்க்கலாம். அதற்கு மிக முக்கியம் தமிழர்களுக்கு முதல் தேவை அவர்களுக்கான ஒரு அரசியல் தீர்வு. அந்த அரசியல் தீர்வு வைக்கப்பட்டால் அபிவிருத்தி தானாக நடைபெறும்.
කියන්නේ මිනිසුන්ට යහපත් ආර්ථික තත්ත්වයක් ගොඩනගන්න රට කැපවීම ඉතාමත් වැදගත්. රටේ අපි විශ්වාස කරනවා රටේ මිනිසුන්ගේ අපේක්ෂාව ඒක කියලා. දෙවනුව අපිට පුළුවන් රටේ මිනිසුන්ගේ ආදායම වෙන ව්‍යාපාරවලට එන්න තිබෙනවා. ඒ වගේම රටේ භෞතික සංවර්ධනයත් තිබෙන්න ඕනේ. ඉතින් මේක බොහොම කල්පනාවෙන් කරන්න තියෙන කටයුත්තක්. විශේෂයෙන්ම සෑම පාර්ශවයකින්ම සහයෝගයෙන් සහ අවංකව ක්‍රියාත්මක වෙන වැඩපිළිවෙලක් තියෙන්න ඕනේ. මොකද දේශපාලනීකරණය කිරීමෙන් රට මේ තත්ත්වයට යන්න අමාරු. प्रधान अभियोग ये प्रधान अभियोग आर्थिक वशेन मेरट इसराट गेन कोहमद समाज साधारण अतिकराने कोहमद ये अभियोगे अभी इसरहतेन एवगेम मे पिरीच संस्कृति देशपालन संस्कृति वेनस्कल्ला अलू देशपालन संस्कृति गुणगण कोहमद इत मेन मे अभियोग प्रधान अभियोग जयग्रहण करन एवगेम जातिक समगी गुणनगर सिंघल दिमल मुस्लिम बर्ग मेले अभी सेलु जनता वन इकट जीवत्न जातिक समगी गुणगी मे अभियोग अभी सरहत्यन मे अभियोग जयग्रहण करन ये जनतावादी देशपालन भाविता वक् अदर अटट वशला तेन நாங்களும் இலங்கையிலே வாழுகிற பிரஜைகள் தான் அரசாங்கத்தோடு இணைகிறோமா என்பதற்கப்பால் நாங்கள் இந்த இலங்கையர்களாக வாழ முடியும் ஏனென்றால் அது இலங்கையோடு இணைந்து தான் நாங்கள் வேலைகளை செய்ய முடியும் இப்பொழுதும் கூட நாங்கள் அரசாங்கத்திலே நாங்கள் மக்களால் தெரிவு செய்யப்பட்டு ஆறாவது திருத்த சட்டத்தின் கீழ் பாராளுமன்றத்திலே சத்திய பிரமாணம் செய்து அரசாங்கத்தினோடு ஒதுக்கப்படுகிற நிதிகளும் நாங்கள் புலம்பெயர் சமூகங்களிடம் பெறுகின்ற நிதிகளையும் வைத்து சில அபிவிருத்தி பணிகளை நாங்கள் மேற்கொள்கின்றோம் ஆகவே அரசாங்கத்தோடு நாங்கள் எதிரிகளாக நின்று அல்லது அவர்களை எதிர்த்தரப்பாக நினைத்து கொண்டு நாங்கள் எங்களுடைய மக்களுடைய பிரச்சனைகளையும் மக்களுடைய அபிவிருத்தி நடவடிக்கை लक्ष्य तुनह मारकट आसान जनता जीवत्न नगनहिर पलाते प्रधानम नगरे युद्धे पवति खाल वकवानुतुल मेहि जीवत्न जनगहनेट तमंगे सामान्य जीवित गतकरन्नट अवस्था उदाउने ने हेबेदन तत्त्वे विनास्वेला ओउन सामान्य तत्त्वेट हेड गसमिन पवतिनवा संवर्धन कटियुत अमार विहरी क्रमक्रमेन सिद्धवेमीन इद्रियट जनवा इद्रियदी तमत् हुद प्रदेश अक्ट अपट दगन ठेकियावल बेवी नगनहीर फलाते त्रिकुणामल्य युद्ध पवति खालवकवान्वे सामान्य जनजीवितेट आयत ओंगे रेकियावन पवा हरियट ओंट करगन ठेकियावल बुन्ने हेबे दैंग नैवत वतावक ओंगे रेकियावन सामान्य पारधि ओं करगन यानवा विशेष धीवर प्रजावट विविध तहनम संबाधक फैनविला तिबुना तमुंगे धीवर ऊर्ति यदि मेदी है बै दैंग तय विसी हतर पुराम निधहसे तमुंगे धीवर कट्यु करगन यानट एम प्रदेशे जनतावट हेकियावलतिबिनवा इति अभी मे अतर तक उत्साहकराने ओन वर्तमान मून दिन अभियोग बाधक मुनवाद किला बला त्रिकुणामलय कोणेश्वरन विरल तीरय पेरवेरुवे सक्रियवेमिन तिबेन्ने पेरदिन रकियाव सदहा पिटत्वगे दीवरयान अपेक्षावेन दिवसरकट पेरातुव आरक्षक अंश सह एलटीटीई संविधाने अतर गेटुम अविलीगिय बहु अवस्थावल ईट मेदिवीमट मेन्म जीवित अहिमि कर गैनीमटत मेम दीवरयेंट सिदुना एय दीवर रकियावट इता अहितकर तत्वयक निर्माणय कला दिवसरकट पेरातुव युद्धे निमावी मत सामगिन त्रिकुणामल देवरेंगे अतीत अभियोग पावकोस्ति बिनवा अभी ये दवसर ना मूद्र गिल्ला गुड़े ने कम विश्वास ना है जीवित मैं त्रिविध हमुदा मैं करप उद्धार सेव भैया ऐतो से मैं अभी मैं का आगे कोड़ फलक करने जब अपने जीवित लोग भाग भी मत की अपना बायक ना तो अपने रक्षा वगैरह करने के लिए युद्ध काले दी तीव्र कर्मांतेट विविध सीमावन तिबुना ඇතැම් විට රාත්‍රී කාලයේ මුහුදු යාම තහනම් වූ අතර අශ්‍රබල 25ට අඩුවෙන් ජින් භාවිත කළේ තුණා. එමෙන්ම ඇතැම් මුහුදු කලාප තහනම් ඒවා වූ අතර නාවික සතුම් 10කට වඩා වැඩි දුරක් යාත්‍රා කිරීමද තහනම් වී තිබුණා. අද මේ සියල්ල ඉවත් වී තිබෙනවා. නමුත් අර්බුදය ඉලෙසින්ම පවතිනවා. මම බෝට දැන් වර මේ තියෙන හැපතේ දැන් දවස් 10 15ක් ගියා. දවස් 15ට රුපියල් 55000ක් වේදම රුපියල් 20000ක් ගාන මාළු. ඒ ගාන මාළු නැහැ. තේ දවසල ඒවයි ගියොත් දවස් හතර පහට අපි ලක්ෂ 2 3 මාළු අල්ලන අනිවාර්යයෙන්. මේ මාළු වඳීමක් තමයි තියෙන්නේ. මත්ස්‍යයන් ගහන තීවර බිම් සොයා යාම තීවර වෘත්තියේ සාමාන්‍ය තත්වයක්. ඒ අනුව ඉන්දියාවට ආසන්නයේ පිහිටි ජාත්‍යන්තර මුහුදු සීමාවටද ඇතැම් විට පිවිසීමට සිදු වෙනවා.
නමුත් ඉන්දියානු සහ විදේශීය දීවරයන් ශ්‍රී ලංකාව සතු මුහුදු සීමාවට පැමිණීම මෙරට දීවර කර්මාන්තයට අභියෝගයක්. ඉන්දියාවේ බෝටු වල මෙහෙ රැස්සාව කරනෝනේ. ඒවෙන් ගොඩක් දුරට ගල් වල වැඳෙන මාළු රැඳෙන්නේ නැහැ. මොකද ඒ හේතුව ගල් විනාශ වෙනවා කරන රැස්සාව. අර ඒකට යකඩ දැලක් දාගෙන තමයි අදින්නේ. ඕක අදිනෝ කිලෝමීටර් යාපනයේ ඉස්සරහා ඉඳලා මේ මුළු දිව් ඉස්සරහාට වෙනකම්ම ඒකට රැස්සාව කරනවා. ඒක නතර වෙන්නේ නැහැ කොච්චර කිව්වත්. ඉන්දියානු මීනවර්ගල් තොලිල් වන්ද ඊළඟට තඩ செய்யப்பட்ட ஒரு தொழில். அதாவது ரோலிங் செய்யறது. அது இலங்கையில இல்ல இல்ல. அவங்க செய்யறதால நாங்க ஒரு வலை எல்லாம் வந்து அவங்க இழுத்துற போறதால எங்கடாக்களுக்கு தொழில் செய்யறது மிகவும் சிரமமான நிலையில இருக்கு. மீன் வந்து கரை வரத்துக்கு சரியா குறைவா இருக்கு. என்ன காரணம் என்றால் அந்த சுருக்கு வலை வந்து முற்றாக தடை செய்யப்பட்டது. ஆனா பேச்சளவுலாம் இருக்கு. நடைமுறைக்கு இன்னும் வரல. ஏன்னா அந்த டாங்கி போட் முழுக்க சுருக்கு வலை வச்சிருக்காங்க. மத்ஸ்ய சம்பத் அடுவீம யுத்தேன் பசுவ நகனிர பலாத்தே தீவரேன் முஹுன தின பிரதான கெட்டலுவாக் මේ தத்துவයේ සැලකිල්ලටගෙන නැගෙනහිර පළාත් සභාව මේ වන විට ක්‍රියාමාර්ග රාශියක් ක්‍රියාවට නංවා තිබෙනවා. ඒ යුද්ධය නිසා විපතටපත් වූ දීවරයන් කඩිනමින් නගා සිටීමේ අරමුණින් ඉන්දිය මීනවර්களது பிரச்சனை என்பது மேலே நேரடியாக கலக்குமான தாகம் செலுத்தாவிட்டாலும் ஆனால் ஆழ்கடலில் வந்து மீன்பிடித்து செல்வதாக மீனவர்கள் புகார் செய்திருந்தார்கள். அது தற்பொழுது அது ஒரு பெரும் தேசிய ரீதியான பிரச்சனை ஆக்கப்பட்டு இப்பொழுது முடிவுக்கு வந்திருக்கிறது. நீங்கள் கடந்த காலங்களை விட்டுவிட்டு இனி புதிதாக புதிய கடன் திட்டங்கள் கூடாகவும் புதிய நடைமுறைகள் கூடாகவும் நீங்கள் முன்பெற வேண்டும். அது கூடாதான் உங்களது தொழில்வாய்ப்புகளை பெருக்கிக் கொள்ள முடியும் என்ற உற்சாகத்தை அளித்தவர்கள். அதுக்கான பயிற்சிகளையும் இந்த ஆண்டு மாகாண சேவை ஊடாகவும் சில சிறிய தொலைத்தொடர்பு அதேபோன்று மீன்களை எந்த இடத்தில் நிற்கின்ற எங்கு என்பது அறியக்கூடிய ஜிபிஎஸ் பயிற்சிகள் போன்றவற்றை அளிப்பதற்கு நாங்கள் முடிவுகள் எடுத்திருக்கின்றோம். ත්‍රිකුණාමලයේ ප්‍රධාන ජීවනෝපාය මාර්ගයට ස්ථාවරත්වයක් ලබා දීමට පළාත් සභාව සමත් වූහොත් එය ත්‍රිකුණාමලයේ සංවර්ධනය වේගවත් කිරීමට හේතු වෙනවා. මේ වන විට తాවකාලික මාළු වෙළඳපළ වෙනුවට නව වෙළඳපළ සඳහා ගොඩනැගිලි ඉදිවෙනවා. කොළඹ, නුවර, අනුරාධපුර, කුරුණෑගල, දඹුල්ල, පොළොන්නරුව, මීගමුව වැනි ප්‍රදේශ සඳහා ත්‍රිකුණාමලයේ සිට සිදු කෙරෙන මාළු බෙදා හැරීම නව යටිතල පහසුකම් තුලින් තවදුරටත් සාර්ථක වනු ඇති බවයි ත්‍රිකුණාමලයේ දීවර කර්මාන්තයට සම්බන්ධ සියල්ලන්ගේම අදහස. තැන්පිලි මාකටයක් තමයි අපිට මේ දීලා තියෙන්නේ. මේකේ අපි සුළු ප්‍රමාණයෙන් අඩුපාඩු තියෙනවා. ඉතින් මේක අපි තැන්පිලි මාකටනේ අරක අංග සම්පූර්ණයි. පුදුස්තර මාකට අසහ කටිපල දැන් පරයිකත් ඇගේ. මේ කටය මාකට ත්‍රිංගෝ කටය මාකනොත් තියවෙ. මේ තැම්පරිය තායද ඉත කටි තන්දිරියාnga. ඉතින් පර ඉත නල බිස්නස් මාකට නල இத்தோட காலத்தோட இப்ப நல்லா எல்லா மக்கள் மூணு ஜாதி மக்களும் வந்து நல்லா சுகமா வந்து போல நேரத்துல அப்ப பயத்துல வர இல்ல மக்கள் முஸ்லிம் தான் மக்கள் இதுக்கு மார்க்கெட் வர சின்ன மரத்து இங்க இருந்தாங்க அப்ப மே மார்க்கெட்டே செப்பாசுங்க அப்படி கூட கடுயி மே மார்க்கெட்டே சம்பூர்ணம் ஸ்திரவ அப்ப பாரபத்த மே மார்க்கெட்டுக்கு கெட்டலு மதுவி அதத் திரிகுணாவலே தீவிர கர்மாந்தே பவத்தின்னே சலசும் சகதவ கொடனங்கிய ஹகி மட்டமகாய் ත්‍රිකුණාමලයේ වැනි ශ්‍රී ලංකාවේ ජාතික නිෂ්පාදිතයට ප්‍රමාණාත්මක බලපෑමක් සිදු නොකළ පළාත් සහ දිස්ත්‍රික්ක තම නිෂ්පාදන ජාතික ආර්ථිකයට එක් කිරීම දැන් ආරම්භ කර තිබෙනවා. යටිතල පහසුකම් සංවර්ධනය ඊට මනා පිටිවහලක්. නමුත් මෙම සංවර්ධන ක්‍රියාවලිය සැලසුම් කිරීමේදී ත්‍රිකුණාමලයේ වැනි දිස්ත්‍රික්කවල මතුව ඇති නව තත්ත්වයන්ද සලකා බැලීම ඉතා වැදගත්. එයින් අදහස් වන්නේ මෙතෙක් අත්පත් කර නොගත් සාගර සම්පත් නෙලා ගැනීමේදී සැලසුම් සහගතව ක්‍රියාත්මක වීමට කාලය එළඹ ඇති බවයි. ත්‍රිකුණාමලයේ පදනම් කරගෙන ජීවත් වුණු දීවර ජනතාවගේ ප්‍රශ්න පිළිබඳව විමසා බැලීමෙන් පස්සේ අපි මේ සූදානම් වෙන්නේ පුංචි විරාමයක් ගන්න. විරාමෙන් පස්සේ අපි සූදානම් වෙනවා කුරුඳු වගාකරුවන්ගේ ගැටලු පිළිබඳව විමසීමක් කරන්නට. සිනමමම වේරම් කියලා කියන්නේ අපේ රට තුල ජන්මය ලැබූ විදේශ ජාතිකයින් අපේ රට කෙරෙහි ආකර්ෂණය වෙන්නට ආශක්ත වෙන්නට බලපාපු එක් ප්‍රධාන භෝගයක්. ඒ තමයි කුරුඳු. මේ වෙනකොට ලංකාව පුරා හෙක්ටයාර 25000ක පමණ භූමියක් පුරා කුරුඳු වගාව සිද්ධ කරනවා. විශේෂයෙන් දකුණු පළාත තුල තමයි වැඩියෙන්ම කුරුඳු වගාව සිද්ධ කරන්නේ. ඊට අමතරව රත්නපුර, කලුතර, ගම්පහ වගේ දිස්ත්‍රික්කවලත් සාමාන්‍ය වශයෙන් කුරුඳු වගාව සිද්ධ කරනවා. ඉස්සර වගේ නෙමෙයි දැන් වෙනකොට මේ කුරුඳු වගා කරන අය මුහුණ දෙන අභියෝග ප්‍රශ්න ගැටලු රාශියක් තියෙනවා ඒ පිළිබඳව විමසා බලන්නටයි මේ සූදානම් වෙන්නේ
දකුණු පළාතේ ඇති පාරම්පරික රැකියා අතර කුරුඳු ආශ්‍රිත රැකියාවලට හිමිවන්නේ සුවිශේෂී ස්ථානයක්. පරම්පරා ගණනාවක සිටම මාතර තියකොඩ පළොල් පිටිය හා හක්මන නරවැල් පිට ජනතාව කුරුඳු නිෂ්පාදන කර්මාන්තයේ දෙමින් තම ජීවනෝපාය සරි කර ගන්නවා. වර්තමානයේ වන විට ශ්‍රී ලංකාවේ කුරුඳු නිෂ්පාදනයේ ගැටලු රාශියක් උද්ගත වී ඇති බවයි මේ ගොවිතැනේ දෙන පිරිස් පවසන්නේ. පවතින අපහසුතා නිසා පාරම්පරික රැකියාවක් අභාවයට යාමේ තර්ජනයක් මේ වන විට උද්ගත වී තිබෙනවා. උදේ පාන්දර 4:00 පහර නැගිටිනවා නැගලා රෑ 12 වෙන දවල් තියෙනවා ඒ කියන්නේ අදිනවා කන්න වේලාවක් නැහැ තුන් වේලාවක් නැහැ ගොඩක් දුකයි ඒක. ඉතින් මේ රස්සාවේ තින්නේ දැන් කාලයක් තියෙනවා මාස 3ක් යන කාලට ගියත් කරවා ගන්නවා නැති කාලට ඉතින් වෙන කුලී වැඩ කරලා මොනව හරි කරලා තමයි ජීවත් වෙන්නේ. ගොඩක්ම ප්‍රශ්න විතර තමයි ජීවත් වෙන්නේ. කුරුදුගස කපා ගැනීමේ සිට අපනයනය සඳහා සුදුසු ආකාරයෙන් වේලීම දක්වා සියලු කටයුතු සිය පාරම්පරික දැනුම හා නිපුණතාවයන් යොදා ගනිමින් සිදු කරනවා. වෙනත් කර්මාන්ත වෙනුවෙන් නවීන තාක්ෂණය භාවිත කළද මේ කර්මාන්තය හුදෙක්ම මිනිස් ශ්‍රමය මත පමණක් යැපෙන්නේ එහි ඇති සියුම් බව දියුණු තාක්ෂණයේ භාවිතයෙන් ඉටුකර ගැනීමට නොහැකි නිසායි. ඉතා දුෂ්කර වූත් වෙහෙසකර වූත් ක්‍රියාවලියක අවසානයේදී අපනයන තත්වෙට සුදුසු ආකාරයට කුරුඳු සකස් කිරීම මේ සියලුම දෙනා අතින් සිදුවෙනවා. කොතරම් දුෂ්කරතා පැවතියත් අභාවයට යාමට ඉඩ නොදී සිය පාරම්පරික රැකියාව ආරක්ෂා කර ගැනීමට මේ පිරිස උත්සාහයක යෙදෙනවා. කුරුඳු වගාවේදී නියමිත පැල ප්‍රමාණයට පොහොර ලබා දෙන්න ඕනේ. පොහොර ලබා ගැනීමේදී ගොඩක් ගැටලුවක් වන්නේ මේ ලබා ගන්න මිල මුදල් නැතිකම. ඒවෙන් පැල නිසියාකාරව වැඩෙන්නේ නැහැ. ඒ වගේම තමයි කුරුඳු තලලා වෙළඳපොළට යැවීමේදී මේ නියමිත මිලක් ඒකට ලැබෙන්නේ නැහැ. ඒ නිසා ගොඩක් අපහසුතාවයකටපත් වෙනවා. කෘෂිකර්මාන්තය නගා සිටුවීම සඳහා රාජ්‍ය මට්ටමින් විවිධ වැඩසටහන් ක්‍රියාත්මක වුණත් තවමත් කුරුඳු කර්මාන්තයේ දෙන්නන්ගේ ගැටලුවලට සාධනීය විසඳුම් ලබා දීමට බලධාරීන් සමත් වී නැහැ. විශේෂයෙන් අපනයනය ඉලක්ක කරගත් මෙවැනි කෘෂි නිෂ්පාදන නගා සිටුවීම වෙනුවෙන් කිසියම් ක්‍රමවත් වැඩපිළිවෙලක් අවශ්‍ය බවයි මේ ගොවීන් කියා සිටින්නේ. පොර කවරලට දෙනවා, පොල්ලෙට දෙනවා, කුරුඳුලට ආධාරයක් දෙන්නේ නැහැ. රුපියල් 3000 කනකට 3500 කට වගේ පෝර හොණ්ඩයක් අපි ගන්නෙ. අරගෙන අපි ඒකෙන් තමයි ඒක පෝර දාලා අපි තැළුවට පස්සේ අපිට ඒකෙන් දෙකෙන් පංගුවක් මිනිස්සුන්ට ගෙවුවට පස්සේ අපිට ඇති ලාභයක් නැහැ. අපිට සාහනදාරයකට පෝර ටිකවත් දෙනම නම් අපිට සෑහෙන වටිනවා. තත්වය අවබෝධ කර ගනිමින් කුරුඳු කර්මාන්තයේ ඉදිරි පැවැත්ම සඳහා ක්‍රියාත්මක වන ලොව එකම කුරුඳු පරීක්ෂණාගාරය මාතර තියගොඩ ප්‍රදේශයේ පිහිටුවා තිබෙනවා. කුරුඳු වගාවේ ලෙඩ රෝග සම්බන්ධව නොයෙකුත් ආකාරයේ පරීක්ෂණ සිදු කරමින් ඒ ලෙඩ රෝග වලින් කුරුඳු වගාව ආරක්ෂා කර ගන්න ආකාරයේ පරීක්ෂණ කරමින් එම තොරතුරු අපේ සංනිවේදන සහ ව්‍යාප්ති අංශයට ලබා දෙමින් ඒවා ගොවි මහතුන් මේ ගොවි කුරුඳු ගොවීන් වෙත සම්ප්‍රේෂණය කරන්න කරන එක තවත් අපේ කාර්යයක්. ඊට අමතරව කුරුඳු වගාවේ පෝර සම්බන්ධව නොයෙකුත් ආකාරයේ පෝර නිර්දේශයන් ඉදිරිපත් කරනවා. ඒ වගේම කුරුඳු වගාවේ වල් පැලෑටි මර්ධනය ගැන නොයෙකුත් ආකාරයේ පරීක්ෂණ තොරතුරු අපි ලබා දීලා තියෙනවා. දැනට කුරුඳු කර්මාන්තයේ දෙන්නන්ගේ රැකියාවල අනාගත සුරක්ෂිතභාවය වෙනුවෙන් පියවර ගත යුතුව පවතිනවා. ඔවුන්ගේ රැකියා තෘප්තිය වර්ධනය කිරීම තුළින් වැඩි ඵලදායීතාවයේ හා ඉහළ ගුණාත්මක භවින් යුක්ත නිෂ්පාදනයක් ලෝක වෙළඳපළට ඉදිරිපත් කිරීමට අපට හැකිවනු ඇති. සංවර්ධනය කරා යන ගමනේදී මෙවන් සුළු අපනයන භෝගයන් ආරක්ෂා කර ගැනීමට බලධාරීන් ක්‍රියා කළ යුතු කාලය එළඹ තිබෙනවා. අපිට කලාව ගැන කතා බහ කරනකොට ඒක සම්ප්‍රදායික සහ නූතන කලා වශයෙන් කොටස් දෙකකට බෙදලා කතා කරන්නට හැකියාව තිබෙනවා. සම්ප්‍රදායික කලාව කියලා කියන්නේ වසර සිය ගණනාවක් තිස්සේ ක්‍රමිකව විකාශනය වෙමින් ඉදිරියට ආපු කලාවක්. ඉතින් වර්තමානයේ පවතින සංස්කෘතික වටාපිටාවට අනුව නිර්මාණය වෙන කලාව තමයි නූතන කලාව කියලා අපිට හඳුන්වා දෙන්නට පුළුවන්. ඉතින් මේ මොහොතේ පවතින මේ නූතන කලාව තවත් වසර සිය ගණනක් ඉස්සරහට ගියාට පස්සේ සම්ප්‍රදායික කලාවීම කොටස් බවට පත් වෙනවා. ඒකයි ලෝක ස්වභාවය. හැබැයි දැන් අපි කතා කරන්නට යන්නේ වෙනින් කාරණාවක්. ඒ තමයි අපේ සම්ප්‍රදායික කලාව අපි එක ආවරණය කරගෙන
තියෙන තාක් කල් ඒක ආරක්ෂා කරගන්නටයි කියලා ආවරණය කරගෙන තියෙන තාක් කල් ඒක ජාත්‍යන්තරය තුල කතා බහට ලක් වෙන්නේ නැහැ. මොකද ඒක පරිශීලනය කරන්නට අවස්ථාව ලෝකයාට හිමි නොවන නිසා. ඒට අමතරව අපි මේ කලාව විශ්ව භාෂාවකින් ලෝකයට ගෙන යන්නටත් ඕනේ. ඉතින් මේවා නිකම්ම සිද්ධ වෙන්නේ නැහැ. විවිධ පරිශන උත්සාහයන් හරහා තමයි මේ කටයුත්ත සාර්ථක කරගන්නට හැකි. ඉතින් ඒ වෙනුවෙන් විශේෂ උත්සාහයක් ක්‍රියාත්මක වෙනවා. ඒ පිළිබඳව තමයි මේ හොයලා බලන්න සූදානම් වෙන්නේ. ජනාකීර්ණ ඌත් කාර්යබහුල ඌත් කොළඹ නගරය කලාකාමී සිත්වලට සපයන්නේ අවිවේකයක්. කාර්යබහුලත්වයෙන් අගතැන්පත් වූ කොළඹ හයිඩ් පාර්ක්යේදී මෑතකදී ආරම්භ කළ නෙළුම් ආර්ට් සෙන්ටර් කලානිකේතනය කාර්යබහුල කලාකරුවන්ට කිසියම් අස්වැසිල්ලක් සපයනවා. අංකුර කලාකරුවන්ට හා ප්‍රවීණයන්ට පහසුකම් සලසන මධ්‍යස්ථානයක් ලෙස මේ ස්ථාපිත වී තිබෙනවා. මේ නෙළුම් ආර්ට් සෙන්ටර් එක හරහා මෙතනට ඩිසිප්ලින් දෙකක් කියන්නේ බටහිර පෙරදිග අපරදිග කියන නර්තන ශෛලීන් සංගීතය චිත්‍ර හැමදේම එක තැනකට ගෙනල්ලා ඒ හරහා තරුණ ශිල්පීන්ට තරුණ තරුණියන්ට ඒගොල්ලන්ගේ දැනුම වර්ධනය කරගන්න ඒගොල්ලන්ගේ හැකියාව වර්ධනය කරගන්න අත්තලක් සපයන එක තමයි මේ නෙළුම් ආර්ට් සෙන්ටර් එක හරහා වෙන්නේ. සෞන්දර්ය විශ්වවිද්‍යාලයේ ප්‍රාසංගික කලාව පිළිබඳ උපාධියක් ලබා ඇති රංගික ජීවන්ත බටහිර නර්තනය ශාස්ත්‍රීය බැලේ සහ තවත් විවිධ නර්තන ශෛලීන් ප්‍රගුණ කළ තරුණ නර්තන ශිල්පියෙක්. මට ඕන ශ්‍රී ලාංකීය නර්තනය කියන එක කියන්නේ සාම්ප්‍රදායික නර්තන කලාවන් ඉදිරියට ගෙනියන්න මිසක් මොඩර්න් ඩාන්ස් කෙනෙක්වත් බැලේ ඩාන්ස් කෙනෙක්වත් වෙන්න නෙමෙයි. මගේ එකම අරමුණ වෙලා තියෙන්නේ අපේ නර්තන ශෛලියන් ජාත්‍යන්තර තලයට ගෙනියන්න. ඒ ජාත්‍යන්තර තලයට ගෙනෙනකොට අපි ඒහා සම්බන්ධ නර්තන ශෛලීන් වල ඉන්ස්පිරේෂන්ස් අපේ ඩාන්ස් ස්ටයිල් එකේ තියෙන්න ඕනේ. ඒ නිසා මම නර්තන ශෛලිය ඉගෙන ගන්නවා, يعني බටහිර නර්තන ශෛලීන් ඉගෙන ගන්නවා. සාම්ප්‍රදායික නර්තන ශිල්පියෙක් නොවන රංගිකගේ දැනුම, දක්ෂතාවය හා කැපවීම හඳුනාගත් මෙරට දක්ෂ බැලේ නර්තන ශිල්පිනියක් වන නෙළුෆර් පීරිස් රංගිකගේ අරමුණු කරා ළඟා වීමට මහඟු පිටිවහලක් සපයා තිබෙනවා. ඇයගේ නෙළුම් ආර්ට් සෙන්ටර්හි භෞතික අවකාශයට වඩා දක්ෂ තරුණ නර්තන ශිල්පීන්ට මෙන්ම කලාකාමී තරුණ තරුණියන්ට සුවිශාල මානසික ඉඩහසරක් ලබා දී තිබෙනවා. We do a lot of seminars here besides dance. We've done drama workshops, wonderful music violin masterclass here. So we're attracting it from abroad to come here because how many students can go abroad to do masterclasses? It's not possible. So since actually January, then we've done music student concerts because this hall can hold about 250 people. And I want to do film screenings. නෙළුෆහා රංගිකගේ සුසංයෝගයෙන් පසුකී වකවානුව තුල බටහිර බැලේ නර්තනය හා ලාංකීය සම්ප්‍රදායික නර්තනය පිළිබඳ අත්දැක බැලීම් බොහොමයක් සිදු වුණා. ඒ තුලින් නව අනන්‍යතාවයකින් පරිපූර්ණ නර්තන නිර්මාණ රාශියක් ලාංකීය කලා ක්ෂේත්‍රයට එකතු වුණා. එතුමියගේ මනා මඟ පෙන්වීම යටතේ අපේ දේශීය දේවල් කොහොමද ජාත්‍යන්තරයට ගෙනියන්නේ, අපේ දේවල් රකගන්නේ කොහොමද, විදේශීය නර්තන ශාලින් එක්ක එකතු වෙන්නේ කොහොමද, ඒ එකතු වෙලා නිවැරදි දෙයක් නිවැරදි විදිහට නියමිත ප්‍රමිතියකින් යුක්තව අපි ඉදිරියට කරගෙන යන්නේ කොහොමද කියන එකට එතුමියගෙන් නිලුම් පීරිස් ගුරුතුමියගෙන් ලැබෙන අවවාද මඟ පෙන්වීම විශේෂයෙන් අගය කරන්න ඕනේ. I like to mix it. I like very much to mix it. I can mix it because he's willing to do it. And because he has a classical vocabulary and he has a Kandyan vocabulary, so the fusion can be. But then he's keen to do it. He's open to it. ඕනෑම විෂයක් සාම්ප්‍රදායික පසුබිම තුල සිට නව නිර්මාණය කරා ගමන් කරවීමට ගන්නා උත්සාහයේදී විවේචනයට ලක්වීම සාමාන්‍ය දෙයක්. විශ්ව නර්තන ශෛලීන් මෙන්ම දේශීය නර්තන ශෛලීන් මනාව හැදෑරීමකින් පසුව
අත්තතා බැලීම් තුලට ගොනු කර ගැනීම ප්‍රතිඵලදායක බවයි ඔවුන්ගේ අදහස. ශාස්ත්‍රීයත්වයේ අයුරින් තියා ගන්න ඕනේ ඒහා සම්බන්ධ වෙලා නව නර්තන ඒ කියන්නේ ටෙක්නික් එකක් අපි පාවිච්චි කරාට ඒ තුලින් මම දකින්නේ නැහැ අපේ නර්තන ශෛලියට හානියක් වෙනවා කියලා මම විශ්වාස කරන්නේ ඒ තුලින් අපේ නර්තන ශෛලිය තව ඉදිරියට ගෙනියන්න පුළුවන්. ලාංකීය නර්තනය ජාත්‍යන්තරයට ගෙන යාමේදී චිත්‍රසේනයන් හා මකුලෝලුව වැනි කලා ශිල්පීන් ඉටු කළේ අමිල සේවාවක්. ඒ පුරෝගාමීත්වය පෙරටු කර ගනිමින් වර්තමානයේදී රංගික ඇතුළු රිවේගා නර්තන කණ්ඩායම ගන්නා මේ උත්සාහය අගය කළ යුතුය. එහෙමනම් ඉතින් අදට වැඩසටහනෙන් සමුගෙන යන්නටයි මේ සූදානම් වෙන්නේ. ලබන සතියේ හමු වෙන බලාපොරොත්තු ඇතුව.